ඉතින් යාළුවනේ, මේ දවස්වල සීග්‍රයෙන් පැතිර යන රෝගයක් තමයි ඩෙංගු රෝගය කියන්නේ. අධික වර්ෂාවත් හින්දා ඉතාමත් සීග්‍රයෙන් ඩෙංගු රෝගය පැතිර යනවා. ඉතින් අද මට කතා කරන්න හිතුනේ ඔයාලට ඩෙංගු රෝගයෙන් පසුතැනු කාලේ ඉවරයි. ඒ සඳහා අපේ සිංහල බෙහෙත් තියෙනවා. හැබැයි රටවෙළඳුන්ට මේ ප්‍රතිකාර වහකදුර වගේ. ඒත් එයාලත් තම තමන්ගේ පවුලේ ලෙඩුන්ට මේ බෙහෙත් හොර රහසේ දෙන අවස්ථා හමලා තියෙනවා. ඒ බෙහෙත් වලින් ඔවුන් සුව බවද නොරහසක්. ඇත්තටම ඔයාලට අවශ්‍ය ඔයාලගේ රෝගියාව සුව වෙනවා දක්ින්නට නම් කිසිදු බියකින් තොරව මේ ප්‍රතිකාරය කරන්න. පළමුවෙන් මං කියන්නම් පැපොල් කොළ ප්‍රතිකාරය. පැපොල් ගසක මැද හරියෙන් පැපොල් කොළ දෙකක් කඩා ගන්න. ඊට පස්සේ එහි නටුව හා නාරට ඉවත් කර හොඳින් සෝදා පිරිසුදු කර වතුර ඉවත් වෙන්නට තියන්න. මේ කොළ වතුර මිශ්‍ර නොකොට හොඳින් අඹරා යුස මේස හැන්දක් අරගෙන රෝගියාට පොවන්න. දිනකට වරක් පමණයි පොවන්න ඕනේ. එක් දිනකින්ම රෝගියාගේ රුධිර පට්ටිකා වර්ධනය වීමට පටන් ගන්නවා. රෝගියා කුමන තත්ත්වයකට හිටියත් දින තුනකින් සුවපත් වෙන බව ඔබටම අත්දැකීමට ගත හැකි වේවි. හැබැයි මේ ප්‍රතිකාරය කිරීමට සිදු වෙන්නේ රටවෙදුන්ට හා එයාලගේ ගෝල බාලයන්ට හොරෙන් බවද මං ඔයාලට මතක් කරනවා. ඒ වගේම තමයි කැපුම් කීරිය ප්‍රතිකාරය. කැපුම් කීරිය පඳුරු 6-7ක් ගලවගෙන මුල් කපා ඉවත් කර හොඳින් සෝදන්න. ඊට පස්සේ පිරිසිදු කරගත් බඳුනකට පිරිසිදු වතුර බෝතල් 4ක් දාලා බෝතල් 1ක් වෙනකන් මදගින්න හිමින් තම්බ ගන්න. ඊට පස්සේ වතුර හිමින් නිවෙන්නට හැර පෙරාගෙන පිරිසිදු බෝතලක දාලා තබාගෙන වරින් වර පැය 24ක කාලයක් මේ වතුර පමණක් බොනට දෙන්න. රක්තපාතයේ රෝගියෙක් නම් පැය 24ක් ඇතුළත උණ බැස රෝගියා සුවපත් වෙනවා. මේ ප්‍රතිකර්මයේ කිරීම හෝ නොකිරීම ඔයාලට අයත් කාර්යයක්. ඔයාලව දැනුවත් කිරීම මගේ යුතුකමක්. මා මගේ යුතුකම ඉටු කළා. ඉතින් ඔයාලත් ඔයාලගේ යුතුකම ඉටු කරන්න ඩෙංගු රෝගයෙන් පෙළෙන රෝගියෙකුට මේ බෙහෙත් ඖෂධ ලබා දෙන්න. ඒ වගේම තමයි වැදගත් දෙයක් මේ ප්‍රතිකර්මයේ කරලා ඒ මගින් ඩෙංගු සුව වූ අය ඉන්නවනම් ඔයාලගේ අත්දැකීම් බෙදා ගන්න. අපේ හෙළ ඖෂධ ගැන තියෙන විශ්වාසය වැඩි කිරීමට සහ අනිත් අයට දැනගන්න. එහෙමනම් යාළුවනේ, මං ගිහින් එන්නම් තවත් වැදගත් වීඩියෝ එකකින්. අපි හමුවෙමු. ඔයාලට සුබ දවසක්. තෙරුවන් සරණයි.